Coders අද පොඩි ඉන්ට්‍රෙස්ටිං දෙයක් තමයි try කරන්න යන්නේ. ඉතින් ඔයාලා මේක Chrome එක යූස් කරාට මේක දැනන් හිටියද කියලා මට කමෙන්ට් එකේ දාන් යන්න. එතකොට ඔයාලගේ Chrome browser එක ඕපන් කරලා සර්ච් කරන්න cat කියලා. ඊට පස්සේ enter දෙන්න. එතකොට මේ වගේ තැඹිලි පාට පූසෙක්ගේ නිකන් ෆුට්ප්‍රින්ට් එකක් දාපු අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. දැන් ඔයා ඔයාගේ කර්සර් එක ගිහිල්ලා බ්‍රවුසර් එකේ කොතන ක්ලික් කරත් පූසෙක් ඇවිල්ලා මියාව් ගාගෙන අතක් ඇවිල්ලා එයාගේ ෆුට්ප්‍රින්ට් එක තියලා යනවා වගේ ඔයාලට පේනවා. මෙන්න මේ වගේ. දැන් ඔයාලට මේකෙන් බැක් යන්න ඕන නම් කීබෝඩ් එකේ escape key එක ප්‍රෙස් කරන්න. කීබෝඩ් එකේ වම් පැත්තේ උඩම තියෙනවා ESC කියලා. දැන් මේ ෆීචර් එකම තව එක්කෙනෙක්ටත් තියෙනවා. ඒක තමයි dog කියලා සර්ච් කරන්න. එතකොට මෙයාගෙත් ඒ විදිහටම තමයි තියෙන්නේ. ඉතින් මං දන්න තරමින් මේ ෆීචර් එක තියෙන්නේ මේ දෙන්නට විතරයි. ඔයාලා try කරලා බලන්න. ආය මේ ෆීචර් එක වෙන කාට හරි තිබ්බනම් කමෙන්ට් බොක්ස් එකේ දාගෙන යන්න වෙන කාටද තිබ්බේ කියලා. මම try කරා අනිත් කට්ටියගේ සවුන්ඩ් එක විතරයි තිබ්බේ. ඔයාලට වෙන මොන හරි එක්කෙනෙක්ව හම්බුනොත් කමෙන්ට් බොක්ස් එකේ දාන් යන්න.